Welcome to eBay channel. Account suspended stories. eBay එකේ account suspend වුණාම හැම කෙනෙක්ටම කතාවක් තියෙනවා. right මේක කරගත්තේ කොහොමද කරගත්තේ මේක කරන්නේ කොහොමද මේක මට උදව් කරන්න කවුරුත් නැද්ද කියලා ගොඩාක් කට්ටිය මේ මගෙනුත් අහනවා information ගන්න. ඉතින් මම ඕන කෙනෙක්ට අහන කෙනෙක්ට මුලින්ම කියන්නේ මේක dedicated playlist එකක් තියෙනවා ඒක බලන්න. ඒක බලලා කරගන්න පුළුවන්. ඒක බලලා කරගන්න account එක register කරගත්ත කට්ටිය ගොඩාක් ඉන්නවා. මගේ students ලා විතරක් නෙවෙයි ඊට එහා පැති කියන්නේ normally බලන කෙනෙක් වුණත් මගේ session වල ආපු නැති කෙනෙක් වුණත් ඉන්නවා ඒක කරගෙන. right එතකොට කොහොමද මේක කරගන්නේ එතකොට ඔයා ඉන්නේ මොන ස්ටේජ් එකේද අන්න ඒ වගේ දේවල් තමයි මම මේකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ right එතකොට මෙතනින් මොන කට්ටියද කියලා එතකොට බලා ගන්න පුළුවන් මොන ස්ටේජ් එකේද ඉන්නේ කියලා right එතකොට suspended මේක සස්පෙන්ඩ් වුණා කියලා ලෝකේ අවසානය කියලා හිතාගෙන ඉන්නවා එතකොට එතනින් එහාට කරගන්න දෙයක් නැහැ කියලා පොරි වෙනවා ඒ කියන්නේ මුකුත්ම කරගන්න දෙයක් නැහැ ඊට පස්සේ ආරයිට් මම මේක පටන් ගත්තේ අපරාධ මේකට වියදම් කරපු සල්ලි ටික අපරාධ මම කොහෙන් හරි ඉගෙන ගත්තා නේද එතනින් සමහර සපෝට් එක ගන්න නැත්නම් අපරාධ අන්න ඒ වගේ ඉතින් හැම කෙනෙක්ටම මෙතන ඉවර වෙන්නේ නැහැ ඒකයි මම කියන්නේ ඒකට තියෙන ප්ලේලිස්ට් එක බලන්න කියලා ඒක බලන්න එතකොටත් ඔයාට තියෙන කොන්ෆිඩන්ස් ලෙවල් එක වැඩි වෙයි ඔයාට මේක කරගන්න පුළුවන් කියලා හිතේ right එතකොට අනිත් කොටස තමයි suspended seeking for help මේගොල්ලෝ තමයි සස්පෙන්ඩ් වෙලා හැබැයි උදව් ඉල්ලනවා කට්ටිය මේක කරලා දෙන්න මෙහෙමයි. එතකොට බිඳුවේ ඉන්න පටන් ගත්ත කෙනෙක්ට උනත් ඇත්තටම උදව්වක් අවශ්‍ය වෙනවා හරි ගයිඩන්ස් එකක්. ඉතින් මේ ගයිඩන්ස් එක සමහර ලාවට තියෙන කාර්යබහුලත්වය මත මට දෙන්න හැකියාවකුත් නැහැ මේ ශාස්ත්‍රීය වෙන කෙනෙක්ට දෙන්න හැකියාවකුත් නැහැ. මොකද ඒගොල්ලොත් වැඩවල නියැලෙන නිසා. ඉතින් මේ වගේ අවස්ථාවලට මගේ channel එකෙන් දීලා තියෙන එකම playlist එක ගැනම කියන ඒකේ තියෙනවා up to date guidance එකක්. right එතකොට ඒකේ තව එකක් තියෙනවා මොනවාද වෙරිෆිකේෂන් කරන්න පුළුවන් එකක් තියෙනවා ඊට පස්සේ තියෙනවා ප්‍රශ්න 10ක ඔයාගේ කරන බිස්නස් එක ගැන ඔයාගේ කරන ඇක්ටිවිටි ගැන අහන. මේ ප්‍රශ්න 10 හරියාකාරව කරන විදියක් තියෙනවා ඒ විදිහට කළා ගොඩනගාගත්ත ඒ කියන්නේ නැවත account එක ගත්ත කට්ටියක් තියෙනවා. right එතකොට උදව් ඉල්ලන්න අවශ්‍යයි අනිවාර්යෙන් උදව්වක් අපි කළ යුතුයි මේ ශාස්ත්‍රයේ ඉන්නකොට. හැබැයි මේ අවස්ථාවල උදව්වක් කරන්න නොහැකි වෙන නිසා තමයි මේ වගේ දේවල් කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ එහෙම කෙනෙක් නම් පොඩ්ඩක් මේ ගැන හොයලා බලන්න. right එතකොට ඔයාටම පුළුවන් තනියෙන් නැගිටින්න වෙන කෙනෙක් මතින් නැගිටිනවට වඩා හරි ඊට පස්සේ suspended less research and trying to contact eBay මෙතනදී research කරන්න නැතුව ඒ කියන්නේ help එකත් එක්කලා හොයාගෙන නැතුව එයා පොඩ්ඩක් research කරලා මේක කතා කරන්න යනවා එතකොට eBay එකට කතා කරොත් හරියට මේක research කරගන්න නැතුව එයාම අමාරුයි වැටෙනවා මොකද අවශ්‍ය කරන information ටික හරියට gather කරගෙන නැති නිසා ඒක නිසා හරියට research කරන්න අනිත් අය තමයි suspended gather all information got account back මේගොල්ලෝ තමයි හරියාකාරවම මේක කරන කට්ටිය. ඒ කියන්නේ සස්පෙන්ඩ් වුණාට පස්සේ කලබලයක් නැහැ. ඔක්කොම ইনফර්මේෂන් ටික එකතු කරගන්නවා. හැමතැනින්ම ගන්නවා. එක්ක මගේ channel එකෙන් ගන්නවා, මගෙන් ගන්න නැත්නම් වෙන කෙනෙක්ගෙන් ගන්නවා. මේ ඔක්කොම එකතු කරලා එයා බලනවා right. මේකෙන් මට සක්සස් වෙලා මට මේක කරගන්න හැකියාව තියෙනවද? අනිවාර්යයෙන්ම කරගන්න හැකියාව තියෙනවා. ඔයා හරියට මේව ගෙදර කරගත්තු ইনফර්මේෂන් ටික. වෙරිෆිකේෂන් කියලා එව්වොත් ඒක අනිවාර්යයෙන්ම වෙරිෆයි කරගන්න තමයි කතා කරන්න ඕනේ. එතකොට අපේ තියෙන කට්ටියට ගැටලුවක් තමයි දැන් තියෙන්නේ. ෆෝන් ආන්සර් කරන්න නැහැ. කතා කරන්න විදියක් නැහැ. අන්න ඒ වගේ ইনফර්මේෂන් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ තව ඉස්සරහට උඩ පෙන්නනවා. ඒ වගේම ගොඩක් සැරයක් උත්සාහ කරලා එයාගේ account එක ගත්තා. එයා මගේම session එකට ආපු මේ සහෝදරයෙක් එයා account එක ගත්තා. account එක අරගෙන මම එයාගේ මේකක්ම තමයි ගත්තේ පෙන්නන්න කොච්චර ඒකට ඩෙඩිකේට් වෙලා එයා කරාද කියලා. එතකොට ඉංග්‍රීසි ගොඩක් පුලම් පුද්ගලයෝ නෙමෙයි මේ ලංකාවේ ඇතුලේ ඉන්නේ. මේවා කරන්නේ තේ මගේ නෙමෙයි. ඉතින් ඒ ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක ප්‍රොබ්ලම් එකක් මේ ප්‍රශ්නයක් කරගෙන මේකට පල්ලෙහාට යන්න එපා. වෙන කෙනෙක් නම්මලා කතා කරන්න යන්නත් එපා. ඔයාම කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉස්සරහට යනකොට ඔයාට ඔයාගේ account එක හදාගැනීමේ account එක ගැන හැමදේම දැනගෙන ඔයාට ඉදිරියට යන්න හැකියාව ලැබෙනවා account එක හරියාකාරව ඔයා manage කරගත්තොත්. right එතකොට in the channel a dedicated playlist account suspend මම මේක වෙනමම පෙන්නුවේ එක slide එකකින් මේකේ තියෙනවා channel එකේ වෙනමම එකක් වෙනමම playlist එකක් තියෙනවා අන්න ඒක බලන්න. එතකොට කවුරු හරි වගේ information එකක් ඇහුවොත් මේක දෙන්න. මම දැක්ක අද මගේ group එකේ දාලා තියෙනවා එක්කෙනෙක් ඇහුව එකට මෙන්න මේක බලන්න කියලා. ඉතින් ඒ බලපු එක්කෙනා එතකොට රිෆර් කරපු කට්ටිය ගොඩාක් කට්ටිය මේ පිළිබඳව දන්නවා. එතකොට ඒගොල්ලෝ ගොඩාක් මේ ইনফර්මේෂන් එතනින් ගෙදර් කරගෙන කරගන්නවා. ඒකයි මම කියන්නේ ඒක බලලා සස්පෙන්ෂන් එක ලිෆ්ට් කරගත්ත ගොඩාක් කට්ටිය ඉන්නවා. ඉතින් මම මෙතන ඕගොල්ලන්ට දෙන කොන්ෆිඩන්ස් එකක් ඒකයි. ඒක බලන්න බලලා
ඔයාගේ තියෙන ප්‍රශ්න ටික එක තැනකට ගන්න. ඊට පස්සේ තව කෙනෙක් ඇහුවොත් මේක මෙහෙම වුණා කියලා කියන්න මේ පිළිබඳව. මගේ ප්ලේලිස්ට් එක බලන්න කියන්න ඕනේ නැහැ. එතකොට ඔයා ගාව තියෙන ඉන්ෆර්මේෂන් ටික ඔයාට පාස් කරන්න. එයාට මේ උදව් කරන්න. අන්න ඒ විදිහට අපි මේ චේන් එකක් වගේ ගියොත් හැම කෙනාගේම accounts එක හරියාකාරව හදා ගන්න පුළුවන්. නැත්තම් කට්ටිය වෙන මේ විදිහට කිව්වොත් ඒ කියන්නේ අර මං කලින් පෙන්නුවා වගේ සස්පෙන්ඩ් වෙලා end of the world ලෝකේ ඉවරයි කියලා හිතාගෙන ඉන්න හෙල්ප් බල ඉන්න ඒ ඔක්කොම කරන්නේ නැතුව ලත වෙවි ඉන්නේ නැතුව ඒක හරියාකාර ඉන්ෆර්මේෂන් ටික ගැදගෙන කරගන්න පුළුවන්. right මේ තියෙන්නේ මගේ ඉගෙන ගත්ත කෙනෙක් එයාගේ මේ account එක ගත්ත විදිහ ඉතින් මෙයාගේ account එක මේ නැති වෙලා එයා දවස් මම හිතන සතියකට හැපැත් හිටියේ contact කරගන්න බැරුව අපහසුතාවයකින් මටත් කතා කරලා screenshot ඉරන් එව්වා මේ temporary unavailable කියලා එනවා ගොඩාක් අවස්ථා මේ වලදී යාට කරගන්න හැකියාව ලැබුණේ නැහැ ඒත් එයා try කරා මම ඊට පස්සේ අන්තිමට මෙයා ඇහුවා එනම තව account එක හදන්න මමත් කිව්වා හරියනම් හරියන්නේ නැත්නම් අපි හදමු කියලා ඒත් එයා try කරා එයා ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික ගත්තේ ඔය account මේ සස්පෙන්ඩ් මේ කියන මේ ප්ලේලිස්ට් එකෙන් ඒකෙන් අරගෙන ඔක්කොම ඉන්ෆර්මේෂන් එක ගැදර් කරගෙන තමයි එයා කෝල් කරේ ලෑස්ති වෙලා එතකොට අවශ්‍ය කරන සොලියුෂන් එක යාට ලැබුණා මේකේ දාලා තියෙන එක MZ042 RNO notice EB registration reinstatement ඒක නැවත කරලා තියෙනවා මේකේ ගයිඩ්ලයින් එකක් තියෙනවා මම මේක පෙන්වන්න ඕනේ එකයි තව කෙනෙක් එක්ක බෙදා ගන්න මේකේ තියෙනවා thank for submitting the request information we have reinstated your account එයා දීලා තිබු information ටිකක් account එක මේ reinstate කරා කියලා තියෙනවා please note that although your account is now active any listing or bids cancelled by your account suspension won't be reinstated එයාගේ කලින් තිබ්බ එකක්වත් මේව කරන්න බෑ මම account suspension තියෙන වීඩියෝස් වල ගොඩාක් කතා කරලා තියෙනවා ගොඩාක් වෙලාවට දාපු එක අයින් කරපු මේ listing එක නැවත දාන්න යන්න එපා. එතකොට ගැටලුවක් වෙනවා. ඒක නැවත මුකුත් දාන්න යන්න එපා. ඊට පස්සේ දාන්න ඕන items ඒවා ඔක්කොම මම කතා කරලා තියෙනවා. ඒවා පොඩ්ඩක් බලන්න. මේකේ තියෙන as a newly reinstated seller please note that access to funds from your buyer payments will be delayed to promote successful fulfillment. ඒ කියන්නේ දවස් 21ක් යනවා කියන එක තමයි කියන්නේ. මේක reinstate කරාට පස්සෙත් ඒ reinstate කරපු දවසේ ඉඳන් තමයි දවස් 21 යන්නේ. ඒ කියන්නේ sale එකක් ආවට පස්සේ To access your funds as quickly as 3 days after eBay confirms delivery, we recommended you print shipping label on eBay and ship within 24 hours your buyer pays. අර ඒගොල්ලෝ කියන්නේ එතකොට දැන් ඔයා මේකේ ඉන්න seller කෙනෙක් විදිහට මෙන්න මේ දේවල් අනුගමනය කරන්න කියලා අපි already ඒව ටික දන්නවා. අපි කුලාන්තරන් ඉක්මනට මේ item එක ship කරන්න තමයි try කරන්නේ. ඉතින් දැන් තියෙන situation එකට අපි දන්නවා අපි 30 days තමයි handling time දාන්න කියලා තියෙන්නේ. මම නම් කියන 10 days වගේ දැම්ම නැති කියලා. ලංකාවෙන් නෙමෙයි පිටරටින් යවනවා නම් ලංකාවේවට නම් දාන්න යන්න එපා. තාම අපේ යවන්න බැරි නිසා. right එතකොට මේකේ තියලා තියෙනවා shipping labels eBay funds on eBay available to you immediately up to 15 this delay will apply to your selling activity for 90 days after you reinstatement ඒ කියන්නේ නැවත දැම්මට පස්සේ දවස් 90 එතකොට තවත් දික් වෙනවා ඔය පටන් ගත්ත වෙලාවේ දවස් 90 නෙමෙයි දැන් මේක reinstate කරනවා නැවත fresh account එකක් වගේ ඊට පස්සේ තවත් මේක දවස් 90කට දික් වෙනවා මාස 3කට ඉතින් අපි ඒක already දන්නවා ඉතින් ඒක ඉවසගෙන කරන්න කියන එක තමයි මම කියන්නේ ඉතින් මේ මෙතන මට පෙන්වන්න අවශ්‍ය උනේ ඒකයි මේ සහෝදරයටත් ඒ කියන්නේ දැනගෙන හිටිය සස්පෙන්ෂන් එනවා කියලා. මෙයා කරගෙනත් මාස එකමාර ලංකාව අයිටම් දාලා තමයි කරගෙන හිටියේ. ඊට පස්සේ සස්පෙන්ඩ් වුණා. වෙරිෆිකේෂන් ටික එල්ලුවා. ඒ ටික දැම්මා. කතා මේව කරා. ඊට පස්සේ ආගේ account එක නැවත ලැබුණා. ඉතින් මේක මම ඇත්තටම කරන්න හිතුවේ කෙනෙක්ට මොටිවේට් වෙන දෙයක් එක උදාහරණයකට අනිත් එක තමයි හැම වෙලේම මේ තව මේ ඉන්ෆර්මේෂන් ටික හොය ඉන්න යන්න එපා. මෙතනින්ම ගන්න පුළුවන් නිසා. ඒකෙන් ගොඩක් වාට වෙලා කාලය ඉතුරු කරගන්න පුළුවන් ගොඩක් මේ ඉන්ෆර්මේෂන් ටික හරියාකාරව එක තැනකින් ගන්න පුළුවන් ඒ අරගෙන ඒ විදියට හරියට කතා කරොත් account එක ගන්න එක කිච්චර අපහසුයක් නෙමෙයි පුළුවන් ඉතින් අර ගයිඩ්ලයින් එක විදියට ලංකාවේ item එකක් දාන්න මුලින්ම item එක ඊට පස්සේ ලංකාවේ location එක ටික දවස් තියන්න ඊට පස්සේ තමයි මේ මොකක් හරි suspension එකක් ආව කතා කරන මුලින්ම Chinese item එකක් දැම්මොත් අපිට ගන්න තියෙන අවකාශ ගොඩාක් අඩුයි ගොඩාක් නැරෝ ගන්න බැරි වෙන තැනට තමයි වැඩ සිද්ධ වෙන්නේ ඉතින් මේකෙන් පොඩි මොටිවේෂන් එක ඇත්තටම ලැබෙන්නේ නැද කියලා හිතෙනවා අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට උනා process එක හරියට යන්න හරි විදිහට genuine විදිහට කරොත් ඔයාට account එක නැවත ලබා ගැනීමේ කිසිම අපහසුතාවයක් නැහැ ඒක නිසා බලන්න ඒ ටික මට කියන්නම අවශ්‍ය වෙන්නේ ඒකයි මොකද ගොඩාක් තැන්වල මේ ගොඩාක් කටි ලත වෙනවා මේකට කොහොමද කරන්නේ මගේ group එකටත් ගොඩාක් inquiries එනවා මේ message උත් එනවා හැබැයි මේව refer වෙන්නේ නැහැ ඉතින් කොච්චර මේ videos යවුවත් කොච්චර මේව කරා කිව්වත් ඒත් මේ guide එකක් අවශ්‍ය වෙනවා ඉතින් guidance එක තියෙනවා ගොඩාක් කට්ටිය ඉතින්
ළමින් මේවා බලාගෙන කරනවා නම් ඔයාටත් බැරි කමක් නැහැ. ඔයාටත් හැකියාව තියෙනවා. ඒක නිසා කවදාක පිටිපස්සට යන්න එපා. ඉස්සරහටම යන්න. ඔයාට තනියෙන් මේක කරගන්න පුළුවන්. මේක හොඳම ප්‍රයිම් එක්සැම්පල් එක. ඊට අමතරව ගොඩක් එක්සැම්පල් මගේ ගෲප් එකේ ඇති මම පෝස්ට් කරලත් ඇති. ඒවලුත් ගන්න ඒ අදාළ මේ සහෝදර සහෝදරියන්වත් කන්ටැක්ට් කරගෙන ඒගොල්ලන් වුණත් අහන්න මොකද්ද උනේ කියලා. එතකොට ඒගොල්ලොත් උදව් කරයි. මොකද හොඳ පිරිසක් ඉන්නවා EPL dropshipping hub group එක ඇතුලේ. right, what you need is gather information before contacting and do not give up. මෙන්න මේක ඔළුවේ තියාගන්න. information ටික ගන්න, gather කරගන්න. කවදාකවත් give up කරන්න එපා. ඔයාට දිනිය හැකි මේක ඔයාට කළ හැකි. අන්න ඒක ඔළුවේ තියාගන්න. හැබැයි හරි process එකේ යන්න ඕන. right, වැරදිම process එකේ ගිහිල්ලා ගත්තොත් කොහොමදත් අපිට account එක ගන්න වෙන්නේ නැහැ. right, එහෙනම් හිතනවා මේක important way, ඇත්තටම important way ඉස්සරහට අලුතෙන් කරන කෙනෙක්ට උනත් suspension කියන එක බයක් හැකක් නැතුව කරගන්න. බයක් වෙන්න එපා ඒකට. ඒකට මුහුණ දෙන්න. මුහුණ දෙන විදිය තමයි තියෙන්නේ. ඉතින් ඒ ටික බලන්න නැතුව information නැතුව මුකුත් දේවල් කරන්න යන්න එපා. right, එහෙනම් good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. කියන්න අමතකුණා ඒකේ link එක මේ මගේ description එකේ තියෙනවා මේ playlist එකට. ඒකෙන් බලන්න. right, group එක තියෙනවා, page එක තියෙනවා. ඒකට join වෙන්න. අවශ්‍ය කරන දැනුම ගන්න. හොඳ ගමනක් යන්න. Bring model to Sri Lanka. Happy selling.